රයිට්, මම මෙතනින් ක්ලෝස් කරගන්නවා. රයිට්, බැලන්ස් එක ඇඩ් වුණා. හොඳයි. අපි ඉතින් 4 hour එකකින් අපි ලොං ටයිම් ෆ්‍රේම් ගිහලා තමයි ගන්න එක. හොඳද? හරි, අපි දැනට මේ ඒක ඉවරයි. මල්ටිප්ලයර් ඔයා කෝස් එකට සම්බන්ධ වෙච්ච කෙනෙක් නම් ඒක ෆලෝ කරන්න අනිවාර්යයෙන්ම. ෆලෝ කරලා ඔයාට මේකේ මල්ටිප්ලයර් ඔප්ෂන් එකෙන් ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒ වගේම Binance Forex වගේ ප්ලැට්ෆෝම් වල යූස් කිරීමේ හැකියාව තියෙනවා ළමයි. හොඳයි. මතක ඇතුව වීඩියෝ ලයික් කරන්න, ෂෙයා කරන්න. අපි එහෙනම් ට්‍රේඩින් සෙෂන් එක පටන් ගන්න යමු. හොඳයි ළමයි. මෙතනින් අපි ස්ටේක් එක දාගමු. ඩොලර් කීයක් වගේද? 190ක් වගේ දාගමු. 190ක් වගේ දාගන්නවා මම. එතකොට ඩියුරේෂන් එක මම මෙතනින් 3 minute apply කරගන්නවා. හොඳයි, මේ equal button එක ක්ලික් කරගන්නවා. Buy option එක ප්ලේස් කරගන්න. පොඩි ස්ලෝ වීමක් තියෙනවා ට්‍රේඩ් එක ප්ලේස් වෙන්න. ට්‍රේඩින් කරන්න ලොකු සල්ලියක් ඕනෙමද? මගේ කෝස් එකේ ඉන්න සංජය කියන ශිෂ්‍යයා ඩෙරිව් එකේ ට්‍රේඩ් කරන්න පටන් ගත්තේ ඩොලර් 15ක් වගේ ඉතාම පොඩි ගානකින්. ලොකු රිස්ක් එකක් ගන්නෙ නැතුව එයා අපේ නෙක්ස්ට් කැන්ඩල් එක්ස්පර්ට් ස්ට්‍රැටජි එක ඉතාම සරලව සහ නිවැරදිව පාවිච්චි කළා. මාකට් එක කලබල නැතුව කියවන්න එයා පුරුදු වුණා. ප්‍රතිඵලය වුණේ ඉතාම කෙටි කාලෙකින් සංජය ඒ ඩොලර් 15 ඩොලර් 200ක ප්‍රොෆිට් එකක් දක්වා ඉතාම පහසුවෙන් අරන් ආපු එක. ලොකු බැලන්ස් නැතත් ක්‍රමය හරිනම් පොඩි ගානකින් වුණත් ඉස්සරහට යන්න පුළුවන්. හොඳයි ළමයි. ආයි කියන්න දෙයක් නැහැනේ නේ. නෙක්ස්ට් කැන්ඩල් ඉගෙන ගත්ත අය දන්නවා මේ යන මූව්මන්ට් එක අල්ලන්න පුළුවන් කියලා. රයිට්? මොකද සිග්නල් එක තියෙනවා මෙතනින්ම. එක්ස්ට්‍රා ෆැක්ට්ස් එක්ක ටෙක්නික් එක තියෙනවා පැහැදිලිවම, රෙස්ට් එක තියෙනවා, එන්ට්‍රි එක ගත්තා. ඉතින් ඔයාලට පුළුවන් නෙක්ස්ට් කැන්ඩල් එක්ස්පර්ට් ස්ටඩි පාඨමාලාවට සම්බන්ධ වෙන්න. වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මාව කන්ටැක්ට් කරගන්න පුළුවන් ලින්ක් දාලා ඒකෙන් ඇවිල්ලා මාව කන්ටැක්ට් කරගෙන පාඨමාලාව සම්බන්ධයෙන් විස්තර දැනගන්න පුළුවන්. ඒ වගේම ඕඩර් ෆ්ලෝ කන්සෙප්ට් එක නොමිලේම ඇක්සස් එක හම්බ වෙන රුපියල් 22000ක පාඨමාලාවක් ඔයාලට නොමිලේම ඇක්සස් එක ගන්න පුළුවන් නෙක්ස්ට් කැන්ඩල් එකට ජොයින් වුණොත්. රයිට්. ළමයි පොඩ්ඩක් මේ ඉතින් මේක පොඩ්ඩක් ප්‍රමාද වෙනවා ටයිම් එක මාරු කරන්න ගියාම. දැක්කනේ මම ට්‍රේඩ් එක ගන්න හිටියේ මෙතනින්. ට්‍රේඩ් එක ගන්න ඕන තැනින් ගන්න බැරි වෙනවා. මේ පොඩ්ඩක් ප්ලැට්ෆෝම් එක මේ කලින්ට වඩා පොඩි මේ ස්ලෝ ගතියක් තියෙනවා. හරි ළමයි, දෙවෙනි ට්‍රේඩ් එක ලොස් සයිඩ් එකට ගියා. ගැටලුවක් නැහැ. අපිට ඊළඟට ගන්න ට්‍රේඩ් එකෙන් කවර් කරගන්න හැකියාව තියෙනවා. හොඳ ළමයි, රෙස්ට් එක ටිකක් ගොඩක් ආවා. හොඳ මං තර්ඩ් ට්‍රේඩ් එක ප්ලේස් කරගන්නවා. හොඳ ළමයි, කැන්ඩල් ට්‍රේඩින් වලින් අපි ට්‍රේඩ් තුනක් ගත, තුනෙන් දෙකක් ප්‍රොෆිට් සහ මල්ටිප්ලයර් එන්ට්‍රි එකක් ක්ලෝස් කරපු නිසා අපි මෙතනින් ට්‍රේඩින් සෙෂන් එක නවත්තනවා. හොඳයි. මේ තුන්වෙනි ට්‍රේඩ් එක රන් වෙන්නේ ඒකත් අපි සාර්ථකව ප්‍රොෆිට් කරගත්තා. මෙන්න මේ විදිහට. රයිට්. වීඩියෝ ලයික් කරන්න, ෂෙයා කරන්න, ගිහින් එන්න සුබ දවසක්..